Hello everyone, welcome back to Sampath Kaluarachchi YouTube channel. අද දවසේ මම ඔබට උගන්වන්න සූදානම් වන්නේ එදිනෙදා ප්‍රායෝගික ඉංග්‍රීසි කතනයේදී අපි නිතරම භාවිත කරන සම්බන්ධක පදයක්. ඒ තමයි although කියන conjunction එක. අපි මෙන්න මෙහෙම අදහස් කියනවනේ සිංහලෙන් ශශිකා ලස්සන වුණත් එයා ආඩම්බර නැහැ. ඔහු මගේ යාළුවෙක් වුණත් මම ඔහු එක්ක එකඟ වෙන්නේ නැහැ. මම ඔහුත් සමග එකඟ වෙන්නේ නැහැ. මගේ තාත්තට රියදුරු බරපත්‍රයක් තිබුණත් ඔහුට කාර් එක පදවන්න බෑ. මෙන්න මේ වගේ අදහස් අපි කියනවනේ නේද? චේතනා කළු වුණත් මං එයාට කැමතියි. මෙන්න මේ වගේ අදහස් කියනකොට උවත් එහෙම නැත්නම් උනත් කියනකොට අපේ although කියන පදය තමයි භාවිත කරන්නේ. උවත් එහෙම නැත්නම් උනත් කියනකොට although වගේම though කියන පදයක් ඔබට භාවිත කරන්න පුළුවන්කම තියෙනවා. හොඳයි, අපි වාක්‍ය ටිකක් නිර්මාණය කරමු. පළවෙනි වාක්‍ය ශශිකා ලස්සන වුණත් ඇය ආඩම්බර නැහැ. පළමුව ඔබ දැනගන්න ඕන ශශිකා ලස්සනයි කියලා කියන්න. කොහොමද කියන්නේ? හරිම සරලයි. ශශිකා ලස්සනයි. ශශිකා is beautiful. දැන් කොහොමද කියන්නේ? ශශිකා ලස්සන වුණත් කියලා. උනත් කියනකොට අපි ඒ අදහස ගන්න although වාක්‍යයේ මුලින් තබන්න ඕන. although ශශිකා is beautiful. හරිම සරලයි භාවිත කරන ආකාරය. ශශිකා ලස්සන වුණත් although ශශිකා is beautiful. ඇය ආඩම්බර නැහැ. She is not proud. proud කියන්නේ ආඩම්බරයි. She is not proud. ඇය ආඩම්බර නැහැ. දැන් අපි සම්පූර්ණ වාක්‍ය කියමු. Although Shashika is beautiful, she is not proud. Shashika ලස්සන වුණත් ඇය ආඩම්බර නැහැ. හොඳයි, අපි දෙවෙනි වාක්‍යයට යමු. ඔහු මගේ හොඳම යාළුවා වුණත් මම ඔහුත් එක්ක එකඟ වෙන්නේ නැහැ. ඔහු මගේ හොඳම යාළුවා වුණත් කොහොමද මේ අදහස කියන්නේ? පළමුවෙන් ඔබ දැනගන්න ඕන ඔහු මගේ හොඳම යාළුවා කියලා කියන්න. ඔහු මගේ හොඳම යහළුවා. He is my best friend. He is my best friend. දැන් කොහොමද කියන්නේ? ඔහු මගේ හොඳම යහළුවා උවත් කියලා ඉස්සරහට දාන්න although. Although he is my best friend, I can't agree with him. Agree කියලා තමයි නිවැරදිව ප්‍රනවුන්ස් කරන්නේ. ඔහු මගේ හොඳම යහළුවා උවත් මට ඔහු සමග එකඟ වෙන්න බෑ. I can't agree with him. ඔබට මෙම although සමග ආපු වාක්‍ය දෙවනුව භාවිත කරන්නත් පුළුවන්කම තියෙනවා. ඒ ආකාරයටත් අපි බහුලව ඉංග්‍රීසි කතනයේදී භාවිත කරනවා. මෙන්න මේ ආකාරයට I can't agree with him although he is my best friend. ඒ ආකාරයට although වාක්‍ය දෙවනුව භාවිතා කිරීමේ හැකියාවත් ඔබට තියෙනවා. I can't agree with him although he is my best friend. අන්නේ ආකාරයට. හොඳයි, අපි තවත් උදාහරණ වාක්‍යයකට යමු. ඇය ඉංග්‍රීසි දැනගත්තත් ඇයට කතා කරන්න බෑ. ඊටාම සරල වාක්‍යයක්. ඇය ඉංග්‍රීසි දැනගත්තත් ඇයට කතා කරන්න බෑ. කොහොමද මේ අදහස නිවැරදිව ඉංග්‍රීසියෙන් කියන්නේ although භාවිත කරලා? ඇය ඉංග්‍රීසි දන්නවා කියලා කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? She knows English. no දන්නවා. She knows English. ඇය ඉංග්‍රීසි දන්නවා. she ඒක වචන නිසායි මෙතනදී ක්‍රියාපදයකට s දාලා ක්‍රියාපදයේ ඒක වචන කළේ. හොඳයි. ඇය ඉංග්‍රීසි දැනගත්තත් although she knows English. එහෙම නැත්නම් though she knows English යනුවෙනුත් ඔබට කියන්න පුළුවන්. although she knows English, she can't speak. ඇය ඉංග්‍රීසි දැනගත්තත් ඇයට කතා කරන්න බෑ. එහෙම නැත්නම් ඔබට මෙහෙම කියන්න පුළුවන්. although she knows English, she can't speak in English. ඇයට ඉංග්‍රීසියෙන් කතා කරන්න බෑ. ඒ ආකාරයට අදහස කියන්නත් ඔබට පුළුවන්කම තියෙනවා. හොඳයි, ඊළඟ උදාහරණ වාක්‍යයට යන්නට කලින් ඔබට මතක් කරනවා අපගේ ත්‍රිමාසික ප්‍රායෝගික ඔන්ලයින් ඉංග්‍රීසි පාඨමාලාවට ඔබ සම්බන්ධ වෙන්න කැමති නම් ඔබට පුළුවන් මෙන්න මේ තිරේ දිස් වෙන නම්බර් එකට WhatsApp message එකක් එවන්න. ඔබේ නම WhatsApp කිරීමෙන් ඔබට අපගේ මුල සිටම උගන්වන කිසිදු වයස් භේදයක් නැහැ. ඉංග්‍රීසි ඉගෙන ගන්න කැමති ඕනම කෙනෙකුට සම්බන්ධ වෙන්න පුළුවන්. මුල ඉඳලම උගන්වන
අපගේ අලුත්ම ත්‍රිමාසික ඔන්ලයින් ඉංග්‍රීසි පාඨමාලාවේ සියලුම විස්තර ඔබට ලබා ගන්න පුළුවන්. තිරේ දිස්සන මෙන්න මේ නම්බර් එකට ඔබගේ නම WhatsApp කිරීමෙන්. හොඳයි. අපි තව උදාහරණ වාක්‍යයකට යමු. මගේ තාත්තට රියදුරු බලපත්‍රයක් තිබුණත් ඔහුට කාර් එක පදින්න බැහැ. දැන් ගොඩක් අයට ඩ්‍රයිවිං ලයිසන්ස් තියෙනවා. නමුත් වාහන අරන් යන්න බැරි ප්‍රශ්නයක් තියෙනවානේ. නේද? මගේ තාත්තට රියදුරු බලපත්‍රයක් තිබුණත් ඔහුට කාර් එක ඩ්‍රයිව් කරන්න බැහැ. කොහොමද මෙන්න මේ අදහස කියන්නේ? පළමුව ඔබට කියන්න පුළුවන්කම තියෙන්න ඕන මගේ තාත්තට රියදුරු බලපත්‍රයක් තියෙනවා කියලා. අන්න ඒකට තමයි අපි although එකතු කරන්නේ. රියදුරු බලපත්‍රයට ඉංග්‍රීසියෙන් කියන්නේ driving license කියලා. driving license නෙවෙයි, correct pronunciation is driving license. අන්තිමට අල් සයන්නෙන් තමයි අවසන් වෙන්නේ. මගේ තාත්තට රියදුරු බලපත්‍රයක් තියෙනවා. My father has a driving license. My father has a driving license. දැන් කොහොමද කියන්නේ? මගේ තාත්තට රියදුරු බලපත්‍රයක් තිබුණත් කියලා. Although my father has a driving license. Although my father has a driving license. ඔහුට කාර් එක පදින්න බැහැ. He can't drive the car. He can't drive the car. ඔහුට කාර් එක පදවන්න බැහැ. Although my father has a driving license, he can't drive the car. He can't drive the car. ඔහුට කාර් එක පදවන්න බෑ. හොඳින් මතක තියාගන්න ඉතාම සරලයි භාවිතය අපිට නිතරම අවශ්‍ය වෙනවා. හොඳයි, අපි තව උදාහරණ වාක්‍යයකට යමු. මම මහන්සි වෙලා අධ්‍යාපන කටයුතු කළාත් මම විභාගය සමත් වුණේ නැහැ. අන්න එහෙම කියනෝනේ සමහර දරුවෝ නේද? මම මහන්සියෙන් වැඩ කළාත් මම විභාගය සමත් වුණේ නැහැ. මම මහන්සි වී අධ්‍යාපන කටයුතු කළත් කියලා කොහොමද කියන්නේ? Although I studied hard. Study hard කියනවා මහන්සි වී අධ්‍යාපන කටයුතු කරනවා. Although I studied hard, මම මහන්සි වී අධ්‍යාපන කටයුතු කළත් මම විභාගයේ සමත් උනේ නැහැ. I didn't pass the exam. සමත් උනේ නැහැ කියනකොට අපි didn't භාවිත කරනවා. I didn't pass, මම සමත් උනේ නැහැ විභාගය the exam. Although I studied hard, I didn't pass the exam. අනේ ආකාරයට තමයි අදහස කියන්නේ. හොඳයි, අපි යමු එහෙනම් අපේ මේ වාක්‍ය ටිකේ අවසාන වාක්‍යෙට. ඒ තමයි ඔවුන් හොඳින් පුහුණු වීම කළත් ඔවුන් මැච් එක දිනුවේ නැහැ. ඔවුන් හොඳින් පුහුණු වීම කළත් ඔවුන් මැච් එක දිනුවේ නැහැ. කොහොමද කියන්නේ ඔවුන් හොඳින් පුහුණු වීම කළා කියලා? පුහුණු වීම කරනකොට ප්‍රැක්ටිස් කියනවා. They practiced well. ඔවුන් හොඳින් පුහුණු වීම කළා. ඔවුන් හොඳින් පුහුණු වීම කළත් although they practiced well. Although they practiced well. ඔවුන් හොඳින් පුහුණු වීම කළත් ඔවුන් මැච් එක දිනුවේ නැහැ. They didn't win the match. They didn't win the match. ඔවුන් මැච් එක දිනුවේ නැහැ. They didn't win the match. හොඳින් මතක තියාගන්න, හරිම සරලයි භාවිතේ. හොඳයි, එහෙනම් මම නැවතත් මතක් කරනවා අපගේ අලුත්ම ත්‍රිමාසික ප්‍රායෝගික ඉංග්‍රීසි පාඨමාලාව පිළිබඳ තොරතුරු ලබා ගන්න ඔබට අවශ්‍ය නම් තිරේ දිස්වන මෙන්න මේ නම්බර් එකට ඔබේ නම මේ දැම්ම WhatsApp කරන්න. හොඳයි, එහෙනම් අපි තව අලුත් වාක්‍ය රටාවකින් නැත්නම් grammar lesson එකකින් හමු වෙමු. ගිහින් එන්නම්. Have a nice day. Bye.